ඉතින් In 400 meters, at the roundabout, make a U-turn. කැඩිලා මම කාර් එක කැඩිලා දැන් ඔයගලන්ට මම පෙන්නන්නේ රොමේනියා කාර් වල කැඩුනොත් කාර් වල මිල ගණන් කොහොමද කියලා. මගේ තියෙන්නේ ස්පෝර්ට් කාර් එකක් Audi A5. ඉතින් ඒකේ පොඩි එන්ජින් රිපෙයාර් එකක් ආවා. ඉතින් මම දැන් ඒකට At the roundabout, make a U-turn. ඉතින් කාර් එකේ ගෑරේජ් එකේ තියෙන්නේ එන්ජින් එක බාලා තියෙනවා කියලා කිව්වා. ඉතින් මම දැන් ඒකට ගිහිල්ලා Turn right on Street Lithuania. තියෙනවා. Turn right on Street Lithuania. කොහොමද කියලා කාර් එකට වඩා සමහරක් වෙලාවල් වලට මිල ගණන් වැඩි වෙනවා. ඉතින් කාර් එකක් ගන්නකොට පරිස්සමෙන් ඉන්න. කාර් එකක් බලලා ගන්න ඕන. කාර් එකේ කොහොමද හොඳ? කාර් එක හොඳයිද නැද්ද? ඒ හැමදේම චෙක් කරලා බලලා ගන්න ඕන. මොකද නැත්තම් අනිවාර්යයෙන්ම කෙල වෙනවා. වියදම වැඩි වෙනවා. ඉතින් ඒක නිසා In 300 meters, turn left on Street Vidya. ඉතින් දැන් මම යන්නේ In 200 meters, at the roundabout, turn right. ඔයගලන්ට පෙන්නන්න කොහොමද කාර් එකේ මිල ගණන් කීයක් විතර යනවද කියලා. මගේ කාර් එක තමයි Audi A5 එකක් තියෙන්නේ ස්පෝර්ට් මොඩල් එකක්. ඉතින් අපි දැන් මගේ ඉන්න යන ගම. ඉතින් ඔයගලන්ට පෙන්නන්නම් කාර් එකේ කොහොමද මට එන්න කියලා කිව්වා එන්ජින් එක පෙන්නන්න කියලා. එන්ජින් එකේ පොඩි පොඩි රිපෙයාර් වගේක් තියෙන. හැබැයි ලොකු වියදමක් යනවා යුරෝ 3500ක වගේ මුදලක්. ඉතින් බලමු ගිහිල්ලා මගේ කාර් එක මොනවද කරලා තියෙන්නේ මොනවද වෙන්නේ කියලා පොඩ්ඩක් අපි බලමු. එහෙනම් කාර් එකක් ගන්නවා නම් මතක තියාගන්න පරිස්සම් වෙන්න හොඳට චෙක් කරලා බලලා හැමදේම පර්ෆෙක්ට් අරගන්න. කාර් එකක් ගත්තත් පරිස්සමෙන් වැඩ කරන්න ඕනේ. පිස්සෙක් වගේ එලවලා කාර් එකේ එන්ජින් ලෙඩ ආවොත් ජීවිතේම අමාරුවේ කොට උඩ. ඉතින් ඒක නිසා සල්ලි තියනවා නම් ගත්තට කමක් නැහැ. නැතිනම් පොඩක් පරිස්සමෙන් කාර් එකක් ගන්න ඕනේ. එහෙනම් අපි ගෑරේජ් එකට යන ගමන් ඉන්නේ. ගෑරේජ් එකට ගිහිල්ලා අපි ළඟට හම්බෙමු. හරි. ඉතින් අපි දැන් ගෑරේජ් එකට ආවා. මේ තියෙන ගෑරේජ් එක. ඉතින් කාර් එක තියෙනවා. යම් මාත් එක්ක ගිහිලි වෙලා පොඩ්ඩක් බලමු කාර් එකේ මොනවද කරලා තියෙන්නේ කියලා. ඉතින් කාර් එක කෑලි ගලවලා කියලා නම් තමයි කිව්වේ. ඉතින් වාහන ගොඩක් තියෙනවා. අපි බලමු පොඩ්ඩක් මේ තියෙන්නේ මගේ කාර් එක. ඉතින් කාර් එක උඩ තියෙන්නේ කාර් එක ගලවලා ඔක්කොම කරලා එන්ජින් එක බාලා තියෙනවා. මේ තියෙන එන්ජින් එකේ පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් එන්ජින් එකේ පාර්ට්ස් ටික මාරු කරන්න වෙනවා කියලා තියෙනවා. ඔයිල් ලීක් එකක් තියෙනවලු. මොකද මේක 3000 ස්පීඩ් එක. ඒ කියන්නේ මොකද 3000 මෝටර් එක 3000 කියලා කියන්නේ. ඉතින් පෙන්වුවත් ඔයගලන්ට ස්පෝර්ට් කායක මැට් කලර්. ඉතින් මේ පැත්තට આવොත් එහෙම ඔක්කොම ගලවලා තියෙන්නේ. ඉතින් පේනවා. ඉතින් මේක අලුතෙන්ම මාරු කරන්න ඕන කියලා කියනවා. ඉතින් කරන්න තියෙන්නේ තව සතියක් විතර බලන් ඉන්න තියෙනවා. 3500ක් යුරෝ වගේ මුදලක් යනවා මේ ටික චේන්ජ් කරලා ලස්සනට හදන්න. ඉතින් ඒක නිසා ඇත්තටම රොමේනියාව ජීවත් වෙනවා නම් සමහර ජොබ් කරන කට්ටියන්ට වාහනයක් නැතුවම බෑ. ඉතින් මේක නිකන් මගේ අත් දෙක නැතුණා හා සමානයි. ඉතින් ඒක නිසා කියන්නේ වාහනයක් ගන්නකොට මේ වගේ මං වගේ ගෑරේජ් වල කට්ට ගන්න අවශ්‍ය නැහැ. හොඳට හොයලා බලලා අරගන්න. ඇත්තටම ගොත් පිට පොත්තට රැවටෙන්න එපා. අනේ වගේ එකක් තමයි කියන්න තියෙන්නේ. හැබැයි මේක මම ගද්දී හොඳට තිබ්බා. ඉතින් මම පොඩ්ඩක් ගියා වැඩි වුණා. කනවා කියන වාහන ඒ වගේ. ඉතින් සතියක් බලන් යමු. සතිය බණ්ඩි ආවට පස්සේ අපි අලුත් වීඩියෝ එකකින් ඒකත් එක්ක හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා. සල්ලි නාස්ති කරන්න එපා. කාර් එක යුරෝ 14000 නම් 15000 නම් කාර් එකට 3500ක් 4000ක් යුරෝ වියදම් කරන්න වෙනවා. ඕගොල්ලෝ හරියට කරේ නැත්නම් පාවිච්චි නැත්නම් හරියට පාවිච්චි කරන්න හරියට වැටික් කරන්න. එහෙනම් ජය වේවා. මෙහෙමයි ගෑරේජ් වල රොමේනියාවේ තත්ත්වය. වියදම් වල තත්ත්වය. වාහනයක් කැඩුනොත් බයික් කියලා දාලා නැහැ. හරි කැඩුනොත් වියදම් වැඩි. ඉතින් ඒක නිසා හැමෝටම ජය වේවා. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මගේ වාහනයට කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. මම ෂේන් කෙන්. ජය වේවා. ජය වේවා.